මම අද ඔයාලට පෙන්නන්නේ රම්පේ සහ පොල් කිරි වලින් හදන ඉතාමත් රසවත්, ඉතාමත් සුවඳවත් කේක් එකක්. මේ කේක් එක හරිම සුවඳ වගේම පුළුන් වගේ හරිම සොෆ්ට්. ලංකාවේ අපට රම්පේ එළවලු වලට බත්තට දාන එක හුරු පුරුදු වුණාට කේක් වලට දාන එක ටිකක් නුපුරුදුයිනේ. ඒ වුණාට මැලේසියාව, සිංගප්පූරුව, චීනය වගේ රටවල් වල මේ රම්පේ රසයෙන් විවිධ කේක් ಜಾති, විවිධ පැණි රස කෑම ಜಾති හැදීම ඉතාම ජනප්‍රියයි. එහෙනම් අපි බලමු කොහොමද අපේ මේ කේක් එක හදාගන්නේ කියලා. මුලින්ම අපට ඕන වෙනවා මෙන්න මේ වගේ ස්වභාවික රම්පේ වලින් හදාගත්ත රම්පේ යුෂය. ඒක හදාගන්න හැටි මම ඔයාලට පෙන්නන්නම්. ඒකට අපට ඕන වෙනවා සෝදලා පිරිසිදු කරලා අඟලි විතර සයිස් එකට කෑලි කපාගත්ත රම්පේ කොළ 10ක් විතර. තව වතුර කෝප්ප කාලක් විතර. ඊළඟට අපට ඕනේ ඉතාමත් උකු පොල් කිරි මිලිලීටර් 60ක් විතර. මේ විදිහට ක්‍රීම් වගේ පොල් කිරි ගන්න ඔයාලා කරන්න ඕනේ මෙහෙමයි. පොල් කිරි එක කිරි වතුර කෝප්පයක් විතර දාලා හොඳට මිරිකලා ඒ කිරි ටික ෆ්‍රීස් එකේ දාලා තියන්න පැය දෙකක් විතර. එතකොට උකුම කොටස තට්ටුවක් වගේ උඩ මිදිලා තියෙනවා. අන්න ඒ කොටසින් මිලිලීටර් 60ක් ගන්න. නැත්තම් දැන් කඩේ තියෙනවා කොකනට් ක්‍රීම් එක ගන්න පොඩි ටෙට්‍රා පැක් වල. ඒ ක්‍රීම් එක උනත් ගන්න පුළුවන්. ඊළඟට තව අපට ඕන කරනවා පාන් පිටි ග්‍රෑම් 100ක්, කෝර්න්ෆ්ලවර් ග්‍රෑම් 20ක් සහ බේකින් පවුඩර් තේ හැන්දක්. මේ ಜಾති තුන හොඳට හීනි සිදුරු තියෙන පෙනේරකින් 3 පාරක් හල්ලා තමයි අපි මේ කේක් එකට එකතු කරන්නේ. මෙතන තියෙන්නේ එහෙම හලලා ලෑස්ති කරගත්ත පිටි මිශ්‍රණය. ඒ වගේම තව අපට ඕනේ බිත්තර 4ක්. කහ මද 4 වෙනමයි, සුදු මද 4 වෙනමයි ගන්න. ඊළඟට අපිට තව ඕනේ සීනි ග්‍රෑම් 40ක් වෙනම සහ තව සීනි ග්‍රෑම් 60ක් වෙනම. ඒ සීනි ග්‍රෑම් 60 සුදු මද බීට් කරද්දී තමයි එකතු කරගන්නේ. තව මම මෙතන ක්‍රීම් ඔෆ් ටාර්ට් තේ හැඳි භාගයක් පාවිච්චි කරනවා සුදු මද බීට් කරද්දී. ඒ වුණත් මේක අත්‍යවශ්‍ය නෑ. ඔයගොල්ලෝ ගාව තියෙනවා නම් පාවිච්චි කරන්න. මොකද ක්‍රීම් ඔෆ් ටාර්ට් වලින් පිත්තර සුදු මදවල පිඹුණු ගතිය වැඩි කාලයක් තියාගන්න උදව් වෙනවා. ඊළඟට තව අපට ඕනේ හොඳ පිරිසිදු සුවඳ පොල් තෙල් මේස හැඳි 3ක්. ඒ වගේ පොල් තෙල් නැත්තම් බටර් උනත් පාවිච්චි කරන්න පුළුවන්, මෙල්ට් කරගත්ත බටර්. දැන් මම ඔයාලට පෙන්නන්නම් රම්පේ යුෂය කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මම මෙහෙම අපේ පොඩියට කපාගත්ත රම්පේ කොළ ටික මෙහෙම බ්ලෙන්ඩර් එකට දාගන්නවා. ඊළඟට මේකටම අපේ වතුර කෝප්ප කාලත් එකතු කරනවා. දැන් මේක හොඳට පේස්ට් එකක් වගේ වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මෙන්න මෙහෙම හොඳට කෙරුණාට පස්සේ මේ පේස්ට් එක පෙනේරකින් හොඳට පෙරාගමු. දැන් මෙහෙම හොඳට මිරිකලා යුෂ ටික වෙන් කරගන්න ඕනේ. ඊළඟට මේ යුෂ ටික පිරිසිදු තේ ගොට්ටකින් හරි රෙදි කෑල්ලකින් හරි ආපහු පෙරලා පුංචිම රොඩ් ටිකත් අයින් කරගමු. ඊළඟට මේක හෙල්ලෙන්නේ නැති වෙන ටික වෙලාවක් පැත්තකින් තියලා තියන්න. එතකොට උඩ වතුර වගේ ගතියක් ඉතුරු වෙයි. ඒ වතුර ටික කැළතෙන්නේ නැති වෙන්න හිමීට හැන්දකින් අයින් කරලා ඔයාලට මෙන්න මේ වගේ හොඳ සන්තෘප්ත රම්පේ යුෂය මේස හැඳි 2ක් විතර හදාගන්න පුළුවන්. අද මම මේ කේක් එක බේක් කරගන්නේ මේ වගේ තරමක් උස ට්‍රේ එකකට. මොකද මේ කේක් එක ටිකක් උසට පිපෙනවා. ඒ වගේම වෙනදා අපි ට්‍රේ එකට බටර් ගානවනේ. අද එහෙම ගාන්න එපා. අඩියට විතරක් ෆොයිල් එකක් හරි තෙල් කඩදාසියක් හරි මෙන්න මෙහෙම දාගන්න. කේක් එක බේක් වෙද්දී නිකම්ම වටෙන් ගැලවිලා එනවා. එහෙම නැත්නම් අපිට පීයකින් වගේ බුරුල් කරලා කේක් එක ගලව ගන්න පුළුවන් ලේසියෙන්ම. දැන් මේ වෙලාවේ ඕගොල්ලෝගේ oven එකත් අංශක 160ට විනාඩි 10ක් 15ක් ප්‍රීහීට් වෙන්න දාන්න. හරි, දැන් අපි අපේ කේක් බැටර් එක හදාගමු. මේ වගේ ඉඩ තියෙන භාජනයකට අපේ බිත්තර කහමද 4 දාගමු. අද මම බැටර් එක බීටර් එකකින් බීට් කරන්නේ නැහැ. මේ වගේ විස්ක් එකක් තමයි පාවිච්චි කරන්නේ. කහමද ටිකක් පොඩ්ඩක් විස්ක් කරගමු. ඊළඟට වෙනම ගත්ත සීනි ග්‍රෑම් 40ක් මේකටම එකතු කරගමු. දැන් විනාඩි 3ක් විතර හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකම් බීට් කරගන්න ඕනේ. ඊළඟට අපේ පොල් කිරි ටිකත් එකතු කරගෙන බීට් කරගන්න. දැන් තෙල් ටිකත් එකතු කරගමු. දැන් තව විනාඩි 4ක් 5ක් හොඳට බීට් කරගන්න ඕනේ. ඊළඟට අපේ රම්පේ යුෂ මේසෙන් දෙකත් බැටර් එකට දාගමු.
බලන්න ලස්සන කොළ පාට කලරින් එහෙම මුකුත් ඕනේ නැහැ. ඒ වගේම මේ කේක් එකට අමුතුවෙන් සුවඳ වෙන්න වැනිලා හැම අවශ්‍යත් නැහැ. රම්පේ වලින් මුළු ගේම පිරෙන හරිම නැවුම් සුවඳක් මේ කේක් එකට ලබා දෙනවා. දැන් ඊළඟට අපි පිටි ජාති ටිකත් කොටස ගානේ දෙපාරකට එකතු කරගමු. පිටි දාලා ගොඩක් තදින් බීට් කරන්න එපා. සුදු පාටට පිටි ඉරි වගේ නැති වෙන්න වටෙන් එකතු කර කර එමිහිට මිශ්‍ර කරගත්තම ඇති. දැන් අපි වෙනම තෙත බිඳුවක්වත් නැති වියලි භාජනයක අපේ බිත්තර සුදු මද ටිකත් බීට් කරගන්න ඕනේ. දැන් ටිකක් මෙහෙම පෙන ගතිය ආවම ක්‍රීම් ඔෆ් ටාර්ට් තේ හැඳි භාගයක් මම එකතු කරගන්නවා. ඊළඟට තව ටිකක් උකු වෙනකම් බීට් කරගන්න. දැන් මේ වෙලාවේ අපි ඉතුරු සීනි ටිකෙන් පොඩ එකතු කර කර දිගටම බීට් කරන්න. සීනි ටික 3 පාරකට වගේ දාන්න. හොඳට පුළුන් වගේ වෙනකම් බීට් කරගන්න ඕනේ. නියම ප්‍රමාණයට බීට් වුණාම භාජනය මේ විදිහට අනිත් පැත්ත හැරෙව්වත් මෙහෙම වැටෙන්නේ නැහැ. ඒ වගේම මෙන්න මෙහෙම ඇඟිලි තුඩින් ටච් කරාම නිකන් උල් වගේ උඩට ඉස්සිලා හිටිනවා. දැන් මේ මෙරෑන් එකත් අපේ බැටර් එකටම එකතු කරගමු. ඔක්කොම එක සැරේ දාගන්න එපා. ටික 3 පාරකට වගේ එකතු කරගමු. මේ විදිහට විස්ක් එක රවුමට කරකව කට් ඇන්ඩ් ෆෝල්ඩ් විදිහට තමයි මිශ්‍ර කරගන්න ඕනේ. හරිම ඉවසීමෙන්. ගොඩක් වේගෙන් මිශ්‍ර කරොත් බිත්තර සුදු මද එකේ තියෙන මේ වායු බුබුලු ගතිය බිඳිලා අපේ බැටර් එකේ පිම්බෙන ගතිය අඩු වෙනවා. සුදු මද ඔක්කොම මිශ්‍ර වෙලා බැටර් එක තනි පාටක් වුණාම අපේ බැටර් එක ලෑස්ති. දැන් අපේ බැටර් එක ලෑස්ති. අපි මේක කේක් ට්‍රේ එකට දාගමු. මේ විදිහට නවපු සර්වියට් එකක් උඩ පෑන් එක තියලා පොඩ්ඩක් මෙහෙම උඩින් අතාරින්න. එහෙම කරාම බැටර් එකේ ලොකු වායු බුබුලු තියෙනවා නම් ඉවත් වෙලා එක ගානට බැටර් එක ලෙවල් වෙනවා. හරි. දැන් අපේ oven එකත් ප්‍රීහීට් වෙලායි තියෙන්නේ. මේ කේක් එක අංශක 160 උෂ්ණත්වයට විනාඩි 55ක් බේක් කරගමු. දැන් අපේ කේක් එක බේක් වෙලා ඉවරයි. ඔයාලට පේනවා ඇති අපේ කේක් එක වටෙන් ගැලවිලා තියෙන හැටි. මේ තියෙන ටිකක් නිවුනට පස්සේ ට්‍රේ එකකින් එළියට ගත්ත අපේ රම්පේ වලින් හදපු කේක් එක. හරි ලස්සන පාටක් තියෙන්නේ. මේ බලන්න කොච්චර ස්පොන්ජිද කියලා. පුළුන් වගේ සැහැල්ලුයි. සුවඳයි රසයිත් මොනතරම්ද කියලා ඔයාලත් හදලා බලන්නකෝ. එකපාරක් හැදුවොත් හැමදාම හදන්න හිතේ. එහෙනම් අපි තවත් රසවත් රෙසිපියක් එක්ක ආයෙත් මුණ ගැහමු.